හරි කොහොමද ඔයාලට ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා දන්නවා පැසිව් විදිහට ක්‍රිප්ටෝ වලින් අපිට ඉන්කම් එකක් ගන්න ඕන නම් හොඳම ක්‍රමයක් තමයි මේ බොට් ට්‍රේඩින් කියලා කියන්නේ. බොට් ට්‍රේඩින් කියලා කියන්නේ අපි මැනුවල් ට්‍රේඩ් කරනවා වෙනුවට අපි දෙන සෙටින්ස් වලට අපි දෙන කමාන්ඩ්ස් වලට බොට් කෙනෙක් ලව්වා අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන වාසිය තමයි අපි නිදාගෙන හිටියත් මේ බොට් අපි වෙනුවෙන් ට්‍රේඩ් කරන එක. ඉතින් මේ බොට් ට්‍රේඩින් ගැන කතා කරද්දී උඩින්ම ඉන්න කෙනෙක් තමයි මේ ගිට් ට්‍රේඩින් කියලා කියන්නේ. ගිට් ට්‍රේඩින් බොට්ලා ගොඩක් එක්ස්චේන්ජ් වල තියෙනවා. හැබැයි ඔයාලා දන්නවා මේ එල් බැංක් එක්ස්චේන්ජ් එක ගැන මම කලින් කතා කරා. ඉතින් මේ එල් බැංක් එක්ස්චේන්ජ් එක මොකද දැන් අපිට එක්ස්චේන්ජ් කීපයක අපේ කැපිටල් එක තියන්න ඕනේ. ඒක එක්ස්චේන්ජ් එක තියන්න බෑ. Binance එකේ ගිට් ට්‍රේඩින් තියෙනවා. නමුත් Binance එකේ තියෙන යම් ප්‍රශ්න නිසා අපි වෙන වෙන එක්ස්චේන්ජ් වලට යන්න ඕනේ. ඉතින් මෙතෙන්දී මම හොයාගත්ත හොඳ එක්ස්චේන්ජ් එකක් තමයි එල් බැංක් එක්ස්චේන්ජ් එක කියන්නේ. ඉතින් අද ඩොලර් 1000ක් වගේ දාලා ගිට් ට්‍රේඩින් බොට් කෙනෙක් මම ඔයාලට ලයිව් පටන් ගන්න පෙන්නන්නම් එල් බැංක් එක්ස්චේන්ජ් එකේ. ඉතින් මෙතෙන්දී මම මේකේ අප්ඩේට් වීඩියෝ එකක් කරන්නම් සතියකින් මාසෙකින් කොහොමද මේ බොඩ්ගේ ප්‍රොෆිට් එක ඔයාලට පෙන්වන්න. මොකද අපි දැන් ඩොලර් 1000ක් වගේ දාන්න නිසා මේකේ සාමාන්‍යයෙන් මාසෙට හොඳ ප්‍රොෆිට් එකක් එයි කියලා අපිට හිතන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි මම අද යූස් කරන කොයින් එක තමයි ලයිට් කොයින් එක. මොකද හාවින් එකත් ඔන්න මෙන්න කියලා තියෙද්දි ලයිට් කොයින් එකේ ග්‍රිඩ් ට්‍රේඩින් බොට් කෙනින් පටන් ගන්න එක හොඳයි කියලා මට හිතුණා. ඉතින් මෙතෙන්දි එල් බැංක් එක්ස්චේන්ජ් එකේ ඔයාලට ඩොලර් 250ක් වෙනකම් බෝනස් එකක් ගන්න පුළුවන් ලින්ක් එකක් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ වගේම ඔයාගේ ට්‍රේඩින් ෆී එකෙන් 20% off එකක් හම්බෙයි ඔයාට ඒ ලින්ක් එක පාවිච්චි කරොත්. ඒ නිසා ඒ ලින්ක් එකෙන් ගිහලා account එකක් හදාගන්න. ඔයාගේ funds එක ඩොලර් 1000ක් තිබුණත් ඩොලර් 500ක් තිබුණත් ඩොලර් 10000ක් තිබුණත් ඒ තියෙන amount එක exchange කීපයක බෙදන එක හරිම වැදගත්. මොකද එතකොට එක exchange එකක් හරි කඩාගෙන වැටුනොත් අපේ capital එක සම්පූර්ණයෙන් අපිට නැති වෙන්නේ නැහැ. ඒ නිසා මම මගේ exchange කීපයක් මම පාවිච්චි කරනවා. ඒකෙන් එකක් තමයි මේ එල් බැංක් කියලා කියන්නේ. හරි මේකේ අනෙක් විශේෂත්වය තමයි ඔයාට KYC කරන්න ඕනේ. ඔයාගේ email එක විතරක් දීලා account එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට account එකක් හදාගත්තට පස්සේ මේ වගේ window එකකට එන්නේ. ඊට පස්සේ මෙතන trade කියලා icon එකක් තියෙන මෙන්න මෙතන. අනේ trade කියන එක click කරලා මෙතන තියෙන මේ තියෙන grid trading කියලා අන්න ඒක click කරන්න. හරි. එතකොට මේකේ අපිට coin එක මේක මෙහෙම spot trading window එක වගේම තමයි තියෙන්නේ. මම මේකේ සම්පූර්ණ කරන විදිහ ඔයාලට පෙන්නන්න. මෙන්න මෙතන search bar එකට ගිහිල්ලා දැන් ඔයා trade කරන්න දැන් මම යන්නේ Litecoin එකනේ. Litecoin එක LTC කියලා type කරනවා. එතකොට ඔයාලට පේන මෙන්න මෙතන Litecoin USDT කියන එක පේනවා. ඒක click කරමු. හරි එතකොට ඔන්න Litecoin එකේ chart එක එනවා පල්ලෙහාට ආවට පස්සේ මෙතන limit market කියලා තියෙනවා ඊට මෙහා පැත්තේ මෙතන stop limit කියලා තියෙනවා ඊට පස්සේ වැදගත් මේක මෙන්න මෙතන grid trading කියලා තියෙනවා right grid trading කියන එක click කරන්න එතකොට ඔයාලට පේනවා මේක දැනට මේක suggest කරලා තියෙන bot කෙනෙක් ඒ කියන්නේ AI එක මගෙන් ඒ කියන්නේ AI technology එකෙන් මෙයාලා suggest කරලා තියෙන bot කෙනෙක් එයාගේ yield එක 7 day yield එක 451ක් ගන්න තිබ්බලු ඒ බොට් පටන් ගත්තා නම්. ඉතින් මම සාමාන්‍යයෙන් මේ විදිහට පටන් ගන්නෑ. මම මේක මැනුවලි තමයි මේ බොට් setup කරගන්නේ. නැත්නම් ඔයාලට මැනුවලි setup කරගන්න අවශ්‍ය නැත්නම් කෙලින්ම මේ බොට්ම පටන් ගන්න පුළුවන්. එතන මේ බොට්ගේ විස්තර තියෙනවා. මේ තියෙන price range එක. මම grid trading bot කෙනෙක් වැඩ කරන හැටි ඔයාලට තව ටිකකින් කියන්නම්. ඊට පස්සේ orders ගන්න තියෙනවා. ඊට පස්සේ grid එකක් අතර පරතර USDT වලින් තියෙනවා. ඊට පස්සේ එක grid එකකට profit එක තියෙනවා. right ඉතින් මේකේ grid trading කියලා කියන එක චුට්ටක් මම ඔයාලට පැහැදිලි කරන්න මේ බොට් පටන් ගන්න කලින්. එතන මම මේ ඉන්නේ Litecoin එකේ daily chart එකේ. එතකොට grid trading bot කෙනෙක් ඔයා පටන් ගන්න කලින් බලන්න ඕන දෙයක් තමයි මේකේ range එක කොහෙද තියෙන්නේ කියලා. ඒ කියන්නේ grid trading bot කෙනෙක් වැඩ කරන්නේ එක range එක. අපි තමයි range එක ඒ කියන්නේ හිතන්නකො Litecoin එකෙන් ඩොලර් 50 ඉඳන් ඩොලර් 100 වෙනකම්. එතකොට ඒ range එකේ තමයි bot trade කරන්නේ. එතන මුලින්ම අපි weekly වගේ chart එකකට ගිහිල්ලා මේක කොච්චර ඩවුන් ට්‍රෙන්ඩ් එකක් පහුගිය මාස කීපේ ගිහිල්ලා තියෙද කියලා බලන්න ඕනේ. කොච්චර අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිල්ලා තියෙද කියලා බලන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේ වීක්ලි chart එකේ Litecoin එකේ අඩුම ගිහිල්ලා තියෙන මෙන්න මේ support area එක තමයි අපිට වැදගත් 45 46 area එක. හැබැයි මම පුද්ගලිකව හිතන්නේ මේ halving එකත් එන නිසා Litecoin එක ඩොලර් 45ටම වැටේ කියලා. ඒ නිසා මම බලනවා තව ටිකක් උඩ level එකක් වෙන්න මේ level එක. ඩොලර් 70 වගේ තියෙන level එක. right ඒ level එක හොඳ level එකක් කියලා මට හිතෙනවා. එතකොට මම daily chart එක දැන් ආයෙ දා ගන්නවා. එතකොට මම බලාගත්ත level එක ඩොලර් 70 level එකනේ. මෙන්න මේ level එක නේද? මෙන්න මේ level එක ඩොලර් 66 නුත් තියෙන ඩොලර් 66න් ගමු අපි. මෙන්න මෙතන හොඳ support එකක් තියෙන නිසා මෙන්න මේ range එක. right
$66 ඉඳන් මෙතන highest point එක අපි ටිකක් උඩින් දාමු. මොකද දැන් halving එකත් එක්ක තව ටිකක් coin එක up වෙන්න පුළුවන් නිසා අපි $120ට වගේ එනකන් වගේ upper limit එක ගන්න පුළුවන්. right? එතකොට bot කරන්නේ මෙන්න මේ හැම තැනින්ම buy කරන එක. එතකොට bot කරන්නේ මේ coin එක පල්ලට ආවොත් එහෙම coin එක down trend එකක් ආවොත් එහෙම දැන් අපිට buy කරන්න කියලා දාන්න පුළුවන් මෙන්න මේ levels වලින්. right? මෙන්න මේ විදිහට buy කරන්න කියලා දාන්න පුළුවන් මම $64ට එනකම් buy කරනවා $64ට එනකම් buy කරන්න මෙහෙම දාන්න පුළුවන්. ඒතර bot කරන්නේ market එක පල්ලට වැටෙන මේ හැම area එකකින් buy කරනවා bot. ඒකල market එක up වෙනකොට මේ buy කරපු ඒවා යම්කිසි percentage එකක් profit එක තියාගෙන sell කරනවා. market එක up වෙනකොට sell කරනවා. down වෙනකොට buy කරනවා up වෙනකොට sell කරනවා. හැබැයි මෙයා මෙහෙම කරන්නේ මෙන්න මේ range එක ඇතුලේ විතරයි. $60 ගණන් වල මෙන්න මේ range එක ඇතුලේ විතරයි එයා trade කරන්නේ. මෙන්න මෙතරයි අපි දැන් තෝරගත්තේ කොහොමද? මේ $66 කියමු. $66 ඉඳන් $120 වෙනකම්. මෙන්න මේ range එක තමයි අපි තෝරගත්තේ. right? trade එක. එතකොට මේ $66 ඉඳන් $120 වෙනකම් market එක කොහොම move වුණත්, right? මේ market එක කොහොම move වුණත්, කොහොම වෙනස් වුණත් ඒ up වෙනකොට sell කරනවා, ආයෙ down වෙනකොට එයා buy කරනවා, ආයෙ up වෙනකොට sell කරනවා. අපි මොකුත් කරන්න දෙයක් නැහැ. මෙයා buy කරලා sell කරගන්නවා. එතකොට මේ range එක ඇතුලේ තියෙනකම් මේ bot වැඩ කරනවා. හැබැයි මේ range එකෙන් එළියට ගියොත් එහෙම $125 වුණොත් එහෙම මේ bot తాවකාලිකව නවතිනවා. right? එතකොට අපි range එක දීලා තියෙන ඒකනේ. හැබැයි market එකේ Litecoin price එක ආයෙ 120ට වඩා අඩු වුණොත් එහෙම ආයෙ මෙයා trade කරන්න පටන් ගන්නවා. තේරෙනවද? එතකොට දැන් $66ට වඩා market එක අඩු වුණොත් එහෙම, right? මෙන්න මේ 66 range එකට වඩා market එක පල්ලට වැටුනොත් එහෙම bot buy කරන එක නවතිනවා. right? එතකොට bot ආයෙ up වෙලා 66ට උඩින් ගියාට පස්සේ තමයි ආයෙ buy කරලා profit ගන්න, buy කරලා sell කරලා profit ගන්න යන්නේ. ඉතින් ඔයාට මේක ගොඩක් කල් තියන්න ඕන. මේක ගැන ඔයා හිතන්නකෝ ඔයාට ඊළඟ අවුරුද්දෙන් මේ bot ගැන බලන්න නැතුව $1000ක් 2000ක් දාලා මේ bot දිගටම trade වෙන්න ඔයාට තියන්න ඕන නම් ඔයාට ලොකු පල්ලෙහා ලොකු range එකක් දාන්න පුළුවන්. ඒක හිතන්න $40 ඉඳන් $200 වෙනකන් කියලා දාන්න පුළුවන්. එතකොට මේ range එකේ තියෙනකම්ම ඔයාට profit එනවා. right? නමුත් ඔයා මේක සතියෙන් සතිය බලලා මේක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් කෙනෙක් නම් හොඳම දේ තමයි අඩු range එකකින් bot පටන් ගන්න එක. එතකොට අපේ profit එක, ඒ කියන්නේ ඒ කාලේ තුර profit එක වැඩි වෙන්න පුළුවන්. මොකද දැන් අපි හිතන්න $90 ඉඳන් $100 වෙනකන් දැම්මොත් එහෙම bot මේ කාලේ තුර විතරනේ trade කරන්නේ. එතකොට ගොඩක් තැන් වලින් bot buy කරන්න පුළුවන්. buy කරලා sell කරලා ගොඩක් profit ගන්න පුළුවන්. coin එක මේ range එකේ තියෙනකම්. හැබැයි මේ range එකෙන් උඩට ගියොත් හරි, මේ range එකෙන් පල්ලට ආවොත් හරි bot trade කරන එක නවතිනවා. තේරුණාද? මෙන්න මේක තමයි grid trading වල සරලව වෙන්නේ. right? ඉතින් මේක මට මෙහෙමයි පොඩි ළමයෙක්ට වගේ මේක මේ පියවරෙන් පියවර කිය දිදී කරන්න පුළුවන්. හැබැයි එහෙම කරන්න ඕනේ නැහැ නේ. ඔයා ක්‍රිප්ටෝ වල ඉන්න කෙනෙක් නම්, ක්‍රිප්ටෝ වල කාලයක් සතියක් දෙකක් හරි හිටපු කෙනෙක් නම් මේක තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. right? හරි, දැන් බලමු මේ bot අපි setup කරගන්නේ කොහොමද කියලා. ඒතර අපි මෙතන lower price එක මම අර කිව්ව lower level එක දාමු $66 කියලා. upper price එක දාමු මං දාන $120 කියලා. ඊට පස්සේ number of grids, right? මං කිව්වේ කියන්නේ buy කොච්චරක් යනකින්, ඒ කියන්නේ buy කරන අවස්ථා ගන්න, right? sell කරන අවස්ථා ගන්නයි දාන්න ඕනේ. මේක අපි නිකම් දාමු points දැන් අපි 50ක් වගේ දාමු grid ගන්න. හරි, ඊට පස්සේ වැදගත් setting එකක් එනවා මේ arithmetic and geometric කියලා. arithmetic කියන්නේ මේ bot මේ grid ගන්න setup කරගන්න. ඒ කියන්නේ දැන් මෙහෙම දැන් bot buy කරන points setup කරගන්නේ අපි $90 මේ bot පටන් ගත්තා නම් $90 දී price එක තියෙද්දි ඊට පස්සේ එයා දාන්නේ 80 89 88 87 86 අන්න ඒ වගේ. right? එතකොට දානවන්න $1 අඩු වෙන්න. මම උදාහරණයක් කිව්වේ මේ bot setup කරන විදිහ අනුව අපි grid දාන විදිහ අනුව වෙනස් වෙනවා. සමහර වෙලාවට $4 අඩු වෙන්න දාන්න පුළුවන්. ඒ කියන්නේ 90න් පටන් ගත්ත $86 ඊට පස්සේ 82 78 එහෙම දාන්න පුළුවන්. ඒ විදිහට Litecoin එකේ price එක right හරි $1කට තමයි arithmetic කියන එක select කරොත් දාන්නේ. එතකොට geometric කියලා දැම්මොත් එහෙම එතෙන්දි වෙන්නේ percentage එකක් විදිහට. ඒ කියන්නේ හැම වෙලේම 100ට එකකින් අඩු වුණොත් තමයි bot buy කරන්නේ. grid setup කරගන්නේ bot buy level setup කරගන්නේ හැම වෙලේම $100ට එකකින් අඩු වෙනකොට. නැත්තම් ඒ වෙලාව දාන grid ගාන අනුව 100ට දෙකකින් අඩු වෙනකොට කියලා අපිට කියන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙම 100ට දෙකෙන් දෙක අඩු වෙනකොට තමයි bot පල්ලෙන් buy කරන්නේ. හැබැයි මම කැමති
මේ අරිත්මටික් කියන එක තියන්න. එතකොට මට මේක අර ටෙක්නිකල් ඇනලයිසිස් එක හරියට යූස් කරන්න පුළුවන්. හරි ඊට පස්සේ පල්ලට ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන quantity of single grid buying and selling. ඒ කියන්නේ එක grid එකකදී ඔයාලට buy කරන්න ඕනේ ප්‍රමාණය. ලයිට් කොයින් නම් ඔයාලට ලයිට් කොයින් එකක් දෙක grid එකේ buy කරන්න ඕනේ. දැන් මෙතන අපි එක දැම්මොත් එහෙම ඔයාලට පේනවා එක grid එකකදී ලයිට් කොයින් එකක් buy කරන්න. ඒ වගේ අපිට grid 50ක් right orders 50ක් open කරන්න අපි ගාව ඩොලර්ස් 4800ක්වත් තියෙන්න ඕනේ. එහෙම ඉච්චර නෑනේ. අපේ හින්දා මේක 0.5 කියලා දාමු. එතකොට මේක 0.5 කියලා දැම්මොත් එහෙම ලයිට් කොයින් ප්‍රයිස් එක දැන් ඩොලර් 90යි නම් අපි ඩොලර් 45ක් යනවා එක ඕඩර් එකකට. right ඒ වගේ ඕඩර් 50ක් දාගන්න එපා. එතකොට ඒක ලොකු ප්‍රමාණයක්. සාමාන්‍යයෙන් අපි මෙතන දැන් හිතන්න ඕනේ දැන් ලයිට් කොයින් ප්‍රයිස් එක දැන් ඩොලර් 90 රේන්ජ් එකකින් තියෙන අපි හිතමුකෝ ඩොලර් 90යි කියලා. එතකොට එක ග්‍රිඩ් එකකට ඔයාට ඩොලර් කීයක් දාන්න ඕනේ? හිතන්න ඔයා එක ග්‍රිඩ් කෙනෙකුට ඔයාට ඩොලර් මේ 20ක් වගේ නම් 25ක් වගේ කියන්න එක ග්‍රිඩ් කෙනෙකුට ග්‍රිඩ් එකකට ඔයා ඩොලර්ස් දාන්න ඕනේ ඩොලර් 25ක් වගේ නම් අපි ලයිට් කොයින් buy කරන්න ඕනේ කොච්චරක්ද? right ඩොලර් 45ක නම් ලයිට් කොයින් භාගයයි. එතකොට ඩොලර් 25ක නම් ලයිට් කොයින් සාමාන්‍ය 0.25ක් වගේ අපි දාමු. right 0.25ක් දැම්මොත් ඔයාලට පේනවා ඩොලර් 1200ක් අවශ්‍ය වෙනවා මේ බොට් කරගෙන යන්න. එතකොට අපිට මෙහෙම කරන්න පුළුවන්. දැන් මෙතන ඩොලර් 20ක්වත් එක ග්‍රිඩ් කෙනෙකුට එනවා නම් හොඳයි. දැන් 0.25 දැම්මට පස්සේ සාමාන්‍යයෙන් ලයිට් කොයින් එක ප්‍රයිස් එක ඩොලර් 100ට ගියොත් එහෙම ඩොලර් 25ක විතර buy වෙනවා. right 0.25ක් කියන්නේ right ලයිට් කොයින් right. එතකොට අපි මේක ග්‍රිඩ් ගන්න ඕන නම් අඩු කරගන්න පුළුවන්. ඩොලර් දැන් 1000ක් මම දාන්න ඉන්නේ. අපි ග්‍රිඩ් ගන්න 40ක් දාලා මේකේ මේ amount එක අපි දාමු ඩොලර් 1000ක් කියලා බලන්න. right හරි එතකොට ඔයාලට පේනවා ඩොලර් 1000කට ග්‍රිඩ් 40ක් තියන්න. එතකොට එක quantity එකට එක නැත්නම් එක ග්‍රිඩ් එකකට quantity එක 0.25ක් ඇවිල්ලා තියෙනවා. අපිට මේක ඕන මෙතන දැන් මෙතන ඩොලර් 1000 දාලා මෙතන ග්‍රිඩ් ගානේ වැඩි කරන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මෙතන quantity එක ඔටෝ වෙනස් වෙනවා. right අපි ග්‍රිඩ් 50ක් දැම්මොත් කොහොමද කියලා බලමු. ග්‍රිඩ් 50ක් දැම්මොත් ඔයාලට පේනවා මෙන්න මෙතන මේ එක ග්‍රිඩ් එකකට ප්‍රොෆිට් එක 0.7 ඉඳන් 1.43 වෙනකන් එන්න පුළුවන් 100ට. right ඉතින් මේ ගාන හොඳයි කියලා මට හිතෙනවා. මේ settings හදාගන්න එක හරිය වැදගත්. දැන් මේ AI මගින් suggest කරපු setting එක බලන්නකෝ right orders ගාන 98ක් දාලා තියෙන AI එකේ මගින්. මොකද හැබැයි ඒකේ price range එක 64 ඉඳන් ආයෙකෙත් දාලා තියෙන හැබැයි එහෙමයි 64 ඉඳන් 123 වෙනකන්. අපි දැන් මේ 66 ඉඳන් 120 වෙනකන්. මෙයා orders 100ක් දාලා තියෙනවා. අපි orders 50යි දැම්මේ. අපි මම හිතන orders 50 ඇති කියලා. මොකද ඒක පල්ලෙහාට 25යි උඩට 25යි යන්නේ. sell orders 25යි buy orders 25යි යන්නේ. මොකද දැන් පල්ලෙහාට buy orders 25ක් කියන්නේ ඩොලර් 60 වෙනකන් ඩොලර් 20ක 66 වෙනකන් ඩොලර් 20ක වගේනේ වෙනස තියෙන්නේ. එතකොට 1 ඩොලර් එක ගාන වගේ හරි buy වෙයිනේ. right ඒ නිසා 25ක් තියෙනවා. මොකද මේ AI එකෙන් suggest කරපු orders 100 කියන එක දැම්මට පස්සේ බලන්න එක grid එකකට profit එක එන්නේ 0.28 ඉඳන් 0.72 වෙනකන්. මොකද මේකේ fee එක ගැන කන්සිඩර් කරන්න එපා. ඒ නිසා මේ වගේ ලොකු එක ග්‍රිඩ් එකකට මේ වගේ ලොකු ප්‍රොෆිට් එකක් එන එක හොඳ නිසා අපි මෙහෙම තියමු right ඩොලර් 1000ක් දාලා ග්‍රිඩ් ගන්න 50ක් තියලා quantity of single grid buying and selling 0.2යි light coin right ඔය ගාන තියලා අන්න අපිට run manual grid කෙනෙක් ක්ලික් කරන්න තියෙනවා right ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේකේ summary එකක් එනවා. මේ තියෙන්නේ price range එක orders ගාන right spacing එක ඩොලර් 1ක් විතර ඇවිල්ලා තියෙන්නේ. ඩොලර් 1.08යි. අපි ඒක arithmetic use කරපු නිසා ඒ විදිහට තමයි හැම වෙලෙම buy වෙන්නේ. එක quantity එකකට light coin ප්‍රමාණය right එක profit එකට එක grid එකකට profit එක. ඒ කියන්නේ එක පාරක් buy වෙලා එක පාරක් sell වුණොත් ඒකේ profit එක වඩා ආසන්න වශයෙන් මේක 100ට එකක් වගේ එනවා. මෙහෙමයි 100ට එකක් කියන්නේ පොඩි ප්‍රමාණයක් වුණාට මේක සමහර වෙලාවට volatility එක වැඩි coin එකක් එම් select කරගත්තොත් එහෙම දවසට මේ වගේ මේ කියන්නේ buy and sell orders 100ක් 200ක් වුණත් වෙන්න පුළුවන්. එතකොට මේ profit එක ගොඩක් ලොකු ප්‍රමාණයක් වෙනවා right right හරි මට ඊට කලින් වුණා තව මේක setting එකක් පෙන්වන්න ඕනේ. මෙතන advanced option කියලා තියෙන අන්න ඒක පොඩ්ඩක් click කරන්න. ඊට පස්සේ වෙන්න මේක වැදගත්. මේ උඩේ වරන් එච්චර අවශ්‍ය නැහැ අපි spot එකේ පටන් ගන්න නිසා. වෙන්න මෙතෙන් ආවට පස්සේ මේ settlement option කියලා තියෙනවා. ඒ කියන්නේ මේ bot කවදා හරි නවතිනකොට ඔයාලට කොහොමද settle වෙන්න ඕනේ කියන එක. දැන් මට මේ bot නවතිනකොට කොයි වෙලේ හරි මම මේ bot නවත්තනකොට මට ලයිට් කොයින් අවශ්‍ය නැහැ. මට ඕනේ USDT. මොකද මම USDT 1000ක් දාලා ගත්තේ මේ පටන් ගත්තේ බොට්. ඒතර මට ඕනේ USDT වලින් මේ බොට් නවත්තන්න. ඒතර මට මෙහෙම සිලෙක්ට් කරන්න පුළුවන්. මට market price to Litecoin. ඒ කියන්නේ ඔයාගා USDT ඉතුරු වෙලා තිබ්බනම් ඒකනොත් market price එකට Litecoin buy වෙනවා. නැත්තම් මෙතන
return current token. ඒ කියන්නේ git නවත්තනකොට ඔයාගේ USDT 100ක් තිබුණා නම් USDT 500ක් තිබුණා නම් Litecoin උත් 5ක් තිබුණා කියන්නේ. එතකොට එහෙම තමයි ඔයාට බොට් නවතින්නේ. හැබැයි මට එහෙම නෙමෙයි ඕනේ. මට ඕනේ මං ගාව තියෙන සේරම Litecoin ටික USDT වලට හරවලා බොට් නවත්තන්න. ඉතින් මම මෙන්න මේක සිලෙක්ට් කරනවා market price to USDT. right? ඒක සිලෙක්ට් කරලා run manual bot. right? ඊට පස්සේ summary අර විදිහට එනවා. හරි. ඊට පස්සේ settlement mode එකත් ඔයාලට පේනවිලා තියෙනවා market price to USDT. right? හරි. ඊට පස්සේ අපි confirm කියන එක click කරමු. right? ඊට පස්සේ මේ බොට් එහෙම ස්ටාර්ට් වෙනවා. right? ඊට පස්සේ මේ විදිහට බොට් මෙහෙම පටන් ගත්තට පස්සේ අපිට මේ බොට් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන grid trading එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන grid trading කියන ක්ලික් කරලා අපිට බොට් බලා ගන්න පුළුවන්. ඒතර පේනවා. ඒතර ඔයාලට පේනවා මම මේ බොට් පටන් ගත්ත දවස. right? ඊට පස්සේ මේ pair එක Litecoin USDT spot grid කෙනෙක් මම පටන් ගත්තේ කොයි වෙලාව future grid ලා පටන් ගන්න එපා liquidate වෙන්න පුළුවන්. right? ඊට පස්සේ මෙතන profit එක આવොත් වෙනවා $1000ක් ඉන්වෙස්ට් කරලා තියෙනවා. transaction එකක් වෙලා තියෙනවා. එතෙන් market price එකේ buy වෙන්න ඇති. මෙතන details වලට ගියොත් එහෙම ඔයාලට මේ bot ගේ details සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන්. right? ඔයාලට පේනවා සම්පූර්ණයෙන් මේ අපි settings හදපු එක බලා ගන්න පුළුවන්. right? එතකොට මේකේ දැන් අපි දැන් පටන් ගත්ත නිසා මේක profit එකක් නෑ. මොකුත් තාම මම මේක update video එකක් සතියකින් විතර ගේන්නම්. ඊට පස්සේ මේ බල්ලට ආවම පේනවාට මේ right? Litecoin buy කරන් දාලා තියෙන orders මෙහෙම පල්ලෙහෙන් තියෙනවා. sell orders උඩින් තියෙනවා. right? එතකොට දැන් buy කරනවා කියන පල්ලෙහාට දැන් drop වුණොත් ආ buy කරන්න. දැන් මෙතනින් up වුණොත් දැන් buy කරපුවා sell වෙනවා. ආයෙ පල්ලට වෙනකොට ආයෙ buy වෙලා ආයෙ උඩට sell වෙනවා. right? sell orders මම හිතන්නේ 25ක් විතර වැටලා ඇති. හරි. එතකොටත් ඔයාලට මේ විදිහට crypto වලින් passive income එකක් earn කරගන්න ඕන නම් එලි බැංක් එකේ grid trading bot කෙනෙක් පටන් ගන්න මම පල්ලෙහා description එකේ දාන්නම්. ඔයාලට ඒක දැන් මේ grid trading කෙනෙකුට $1000ක් විතර ඔයා deposit කරනවා. ඔයාලට හොඳ bonus එකක් ගන්න පුළුවන්. $250ක් වෙනකම් bonus එකක් ගන්න link එකක් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඊට පස්සේ මේකේ දැන් update video එකක් මම අනිවාර්යෙන් ඔයාලට සතියකින් විතර ගේන්නම් කොහොමද මේ profit එක වෙනස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ videos මම දිගටම ගේනවා. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. video එක හොඳයි නම් like එකක් දාලා ඔයාලට කරන්න ඕනේ videos මොනවද කියලා comment section එකේ දාන්න. ඔයාත් bot කෙනෙක් පටන් ගත්තොත් comment section එකේ දාන්න. ඔයා පටන් ගත්ත bot පටන් ගත්තේ මොන coin එකටද මොන කොච්චර capital එකක් ඔයා invest කරාද කියලා දාන්න comment section එකේ. හරි අපි මේ වගේ තව video එකකින් හම්බෙමු. එතකන් ඔයාට සුබ දවසක්.